රුපියල් 15000කට වඩා අඩු ෆෝන් එකක quality display එක, security වලට face unlock තියෙන biometric system එක, 4G network support කිරීමේ පහසුකම සහ ගොඩක් හොඳ build quality එකක් තියෙයි කියලා හිතන්න පුළුවන්ද? ඔව්, ඔයා මෙන්න මේ වගේ Itel A23 Pro ෆෝන් එකක් මිලදී ගත්තොත් මම කලින් සඳහන් කරපු දේවල් සහ තවත් ගොඩක් විශේෂාංග තියෙන ෆෝන් එකක් තමයි මිලදී ගන්න ලැබෙන්නේ. හැමෝටම සුබ දවසක් කියලා Microtronic ටෙක්නොලොජි එකකින් අරගෙන තවත් අලුත් වීඩියෝ එකකට සාදරයෙන් පිළිගන්නවා. වීඩියෝ එක අරගෙන මම ගිහාන් පියදර්ශන. වීඩියෝ එක පටන් ගන්නකොට මම කිව්වා අද අපි කතා කරන මේ ෆෝන් එක රුපියල් 15000කට වඩා අඩු මුදලකට මිලදී ගන්න හැකියාව තියෙනවා කියලා. ඉතින් ඔයාලට මේ ෆෝන් එක රුපියල් 14990කට මිලදී ගන්න අවස්ථාව තියෙනවා. අපිට මේ ෆෝන් එක ලංකාවේදී Sapphire Blue කියන කලයකින් විතරයි මිලදී ගන්න ලැබෙන්නේ. ෆෝන් එක අන්බොක්ස් කරගන්න ඉස්සෙල්ලා ඔයාලට පොඩි දෙයක් මතක් කරන්න ඕන. ඔයාලා තාමත් Facebook එකේ official Itel page එකට like කරලා නැත්තම් දැම්ම like කරලා තියාගන්න. මොකද Itel සමාගම ඉස්සරහට ගොඩක් giveaways දෙන්න ලෑස්ති කරලා තියෙනවා කස්ටමර්ස්ලට. ඉතින් ඒ නිසා දැම්ම page එකට like එකක් දාලා තියාගෙන ඉස්සරහට Itel වල තියෙන වටිනා තෑගි දිනා ගන්න. හරි, එහෙනම් අපි box එක unbox කරගෙන ඇවිල්ලා ෆෝන් එක ගැන කතා කරමු. box එක open කරගන්න ඉස්සෙල්ලා අපි පොඩ්ඩක් බලමු box එක කොයි වගේද කියලා. box එකේ ඉස්සරහින්ම ෆෝන් එකේ ෆොටෝ එකක් සහ A23 Pro කියලා සඳහන් කරලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඒකම ෆෝන් එකේ key features දෙකක් සහ box එකේ උඩින්ම Itel කියලා සඳහන් කරලා තියෙනවා. box එකේ පිටිපස්සේ මේ ෆෝන් එකේ තවත් features ටිකක් highlight කරලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. box එක unbox කරගත්ත ගමන් අපිට device එක බලා ගන්න පුළුවන්. ඊළඟට micro USB cable එක, ෆෝන් එකේ removable battery එක, ඊළඟට paperwork ටික සහ අවසාන වශයෙන් අපිට charger එක බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ design එක ගැන නම් කතා නොකරම බෑ. මොකද මම මේ ෆෝන් එක අතර ගන්නකම්ම හිතුවේ නැහැ මෙච්චර build quality එකක් ඇති කියලා. මොකද මේ device එක රුපියල් 15000කට වඩා අඩු device එකක් නිසා. ෆෝන් එකේ back එක සහ frame එක සම්පූර්ණයෙන්ම plastic වලින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. නමුත් මේ ෆෝන් එක නැවෙන්නේ එබෙන්නේ නැති ශක්තිමත් build එකක්. මේකේ back එකට ලබා දීලා තියෙන design එක උනත් මාරම ලස්සන design එකක්. ෆෝන් එකට එළිය වෙනකොට ලස්සන පොඩි design එකක් අපිට බලා ගන්න පුළුවන්. මේ ෆෝන් එක අතර ගත්තාමත් අතර comfortable වෙන විදිහට ෆෝන් එක design කරලා තියෙනවා. ෆෝන් එකේ back එක ටිකක් glossy look එකක් තියෙන නිසා fingerprint ඇලෙන්න කුණු දූවිලි රැඳෙන්න වගේ ටිකක් බලනවා. ඒ නිසා back cover එකක් use කරනවා නම් ගොඩක් හොඳයි. ෆෝන් එකේ button and ports තියෙන විදිය ගැන කතා කරනවා නම් ෆෝන් එකේ දකුණු අත පැත්තේ volume rocker සහ power button එකත්, උඩ පැත්තේ micro USB port එක සහ 3.5mm headphone jack එකත් බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ යට පැත්තෙන් අපිට mic එක විතරයි බලා ගන්න ලැබෙන්නේ. ෆෝන් එකේ back cover එක ගත්තාම removable back cover එකක් තමයි ෆෝන් එකට තියෙන්නේ. ෆෝන් එකට nano sim දෙක, micro SD card එක සහ battery එක දාන්න තියෙන ෆෝන් එකේ back cover එක ගලවලා. මම මේ ක්‍රමයට ගොඩක් කැමතියි. මොකද අපිට මේ battery එක කාලයක් ගිහිල්ලා replace කරගන්න අවශ්‍ය වුණොත් battery එක ගෙනහල්ලා අපිටම replace කරගන්න පුළුවන් නිසා. ඒ වගේම SIM එක, SD card එක වගේ දේවල් මාරු කරගන්න අවශ්‍ය වුණොත් අපිට tool හොයලා ඉන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ටක් ගාලා back cover එක ගලවලා මාරු කරගන්න පුළුවන්. දැන් ඔයගොල්ලෝ බලන්නේ නැද්ද මේ ෆෝන් එකට speaker එකක් නැද්ද කියලා? නැහැ. මේකට speaker එකක් තියෙනවා. මේකේ speaker එක විදිහට වැඩ කරන්නේ earpiece එකමයි. එහෙම වුණා කියලා මේකේ sound අඩු ප්‍රශ්නයක්වත් වෙන issue එකක්වත් අපිට බලා ගන්න ලැබෙන්නේ නැහැ. ගානේ හැටියට හොඳ මට්ටමේ sound quality එකක් අපිට බලා ගන්න පුළුවන් මේ ෆෝන් එකේ. මම මේ ෆෝන් එකේ display එකට ගොඩක් කැමතියි. මොකද ගානත් එක්ක බලපුවාම ගොඩක් හොඳ මට්ටමේ display එකක් ලබා දෙන්න කටයුතු කරලා තියෙන මේ Itel සමාගම. මේ ෆෝන් එක රුපියල් 15000ට වඩා අඩු device එකක් කියලා හිතා ගන්න බෑ display එක බලපුවාම. ඒ තරමට හොඳ colors තියෙනවා මේ display එකේ. මේ display එක අංකල් 5ක FWVGA display එකක්. මේකේ outdoor visibility එක හා විවිධ angle ගත්තොත් එහෙම ටිකක් තදවුවකදී නම් average මට්ටමක තමයි තියෙන්නේ. ඒ අරෙන් අනිත් වෙලාවල් වලදී නම් කිසිම අඩුපාඩුවක් කියන්න නැහැ මේ display එකේ. ෆෝන් එකේ security ගැන කතා කරනවා නම් අපිට security වලට pin එකක්, password එකක් හරි pattern එකක් හරි දාගන්න පුළුවන්. security වලට අපිට ඒ දේවල් ලබා දීලා තිබ්බට මේ ෆෝන් එකේ විශේෂත්වය තමයි මේ ෆෝන් එකට face unlock පහසුකමක් ලබා දීලා තියෙන එක. සාමාන්‍යයෙන් අපිට රුපියල් 20000කට වඩා වැඩි ෆෝන් වල තමයි මේ පහසුකම බලා ගන්න ලැබෙන්නේ. නමුත් මෙච්චර ගණන් අඩු ෆෝන් එකකට face unlock පහසුකම ලබා දීලා තියෙන එක මාරම වටිනවා. ඒ වගේම face unlock එකෙන් ෆෝන් එක unlock කරේ speed එක ගත්තත් ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. ඉතින් අන්න ඒක ගොඩක් වටිනවා. මේ ෆෝන් එකේ 1GB RAM එකක් සහ 8GB storage එකක් තියෙනවා. අපිට අවශ්‍ය නම් 32GB වෙනකන් SD card එකක් ගහලා අපිට ස්ටෝරේජ් එක වැඩි කරගන්න අවස්ථාව තියෙනවා. ෆෝන් එකට ලැබිලා තියෙන processor එක ගැන බලනවා නම් 1.4 GHz quad core processor එකක් සහ UniSoC SC9832E කියන chipset එකක් තමයි මේ ෆෝන් එකට ලබා දීලා තියෙන්නේ. මේකේ අපිට ලොකු ගේම් නම් play කරන්න බෑ. නමුත් මම Clash of the Clans, Angry Birds, Candy Crush වගේ ගේම් play කරලා බැලුවා. ඒ වගේ ගේම්ස් නම් කිසි අවුලක් නැතුව මට play කරන්න පුළුවන්කම ලැබුණා. මේ ෆෝන් එකේ OS එක වෙන්නේ Android 10 Go edition එක. මේ Android Go edition එක නිසා මේ ෆෝන් එක smoothව struck වෙන්නේ නැතුව ගොඩක් හොඳට වැඩ කරගෙන මේ හැකියාව ලැබෙනවා. මේකේ බැටරි එක ගැන කතා කරනවා නම් මිලිඇම්පියර් hour 2400ක ලිතියම් අයන් බැටරි එකක් තමයි ලබා දීලා තියෙන්නේ. බැලු බැලමට ටිකක් අඩු කැපැසිටි එකක බැටරි එකක් වගේ පෙනුනට එකපාරක් charge කරලා දවස් එකමාරක වගේ කාලයක් මේ ෆෝන් එක වැඩ කරගැනීමේ හැකියාව ලැබෙනවා. මට මේ ෆෝන් එක 115 වෙනිදා full charge කරගන්න පැය 2යි විනාඩි 50ක වගේ කාලයක් ගත වුණා. තවත් වටින ෆීචර් එකක් තමයි මේ ෆෝන් එක ලබා දීලා තියෙන VoLTE පහසුකම. ඉතින් ඒ නිසා 4G සිග්නල් වලින් ගොඩක් පැහැදිලි calls ලබා ගැනීමේ හැකියාව ලැබෙනවා. ඒ වගේම
වගේම කෝල්ස් එනකොට data switch වෙන්නේ නැහැ මේ පහසුකම නිසා. අපිට මේ ෆෝන් එකේ sensors විදිහට බලා ගන්න ලැබෙන්නේ accelerometer එක සහ proximity sensor එක විතරයි. අවසාන වශයෙන් ෆෝන් එකේ කැමරා setup එක ගැන කතා කරනවා නම් rear camera setup එකට 2 megapixel කැමරාවක් සහ LED flash light එකක් ලබා දීලා තියෙනවා. ඒ වගේම front camera විදිහට 0.03 megapixel කැමරාවක් තමයි ලබා දීලා තියෙන්නේ. ඒ කැමරාවටත් LED flash light එක ලබා දීලා තියෙන නිසා zoom class එකම කරන කෙනෙක්ට ගොඩක් හොඳ ෆෝන් එකක් කියලා කියන්න පුළුවන්. මේ කැමරාස් වලින් ගොඩක් details තියෙන photos නම් capture කරගන්න බෑ. නමුත් ඉගෙන ගන්න කෙනෙක්ට note එකක් capture කරගන්න වගේ දේවල් වලට මේ කැමරාව හොඳයි. ඉතින් මේ ඔක්කොම දේවල් ගැන බලපුවාම මේ ෆෝන් එක මට recommend කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඉගෙන ගැනීමේ වැඩ කටයුතු වලට YouTube වීඩියෝ බලන්න, internet use කරන්න සහ social media වල වැඩ කරන්න වගේ දේවල් වලට. ඉතින් ඒ නිසා ලොකු වැඩ වලට මේ ෆෝන් එක use කරන්න නැති මම කලින් කියපු වැඩ වලට මේ ෆෝන් එක use කරන කෙනෙක්ට ඒ කියන්නේ ඉගෙන ගන්න කෙනෙකුට, වැඩිහිටි කෙනෙකුට වගේ ගොඩක් හොඳ budget ෆෝන් එකක් මේ ෆෝන් එක. ඉතින් මේ ඉස්සරහට එන උත්සව කාලට කාට හරි තෑග් දෙන්නම් මේ ෆෝන් එක ගොඩක් හොඳයි. ඉතින් ඔයා මේ බජට් ෆෝන් එක ගැන මොකද හිතන්නේ? ඔයාගේ අදහස් පහලින් කමෙන්ට් එකක් දාන්න. මතක් කරන්න ඕන අපි අද කතා කරමු මේ Itel brand එකෙන් තමයි අපේ දඹුල්ල Giants cricket team එකේ official mobile partner වෙන්නේ. ඉතින් ඒකටත් මම සුබ පතනවා. ඉතින් ආයෙමත් මතක් කරනවා Itel page එකට like එකක් දාලා තියාගන්න. මොකද මෙයාලා ගොඩක් giveaways ලෑස්ති කරලා තිනවා ඉස්සරහට. ඒ වගේම Microtronic Technology YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් ගිහිල්ලා එන්න හැමෝටම සුබ දවසක්.